පාඩම් කරන්න කම්මැලි හිතිලා ඔයාට ඇති වෙලාද? ඕනෑම විභාගයකින් A+ එකක් ගන්න පුළුවන් ස්මාර්ට් විදිහට පාඩම් කරන ක්‍රමය මෙන්න. මෙන්න මේ පියවර අනුගමනය කරන්න. බාධා ඉවත් කරන්න. මුලින්ම ඔයාගේ අවධානය වෙනතකට යොමු කරන හැම දෙයක්ම ඉවත් කරන්න. දැන් වැඩ කරන්නේ පාඩම් කරන්න විතරයි කියලා ඔයාගේ මොළයට පණිවිඩයක් දෙන්න. කෙටි කාල සීමාවන් සහ විවේකය. දිගටම පාඩම් කරන්නේ නැතුව කෙටි කාලයක් පාඩම් කරලා පොඩි විවේකයක් ගන්න. එතකොටයි මතකය හොඳින් රැඳෙන්නේ. ක්‍රියාශීලීම වෙලාව තෝරා ගන්න. ඔයාගේ මොළය වැඩිපුරම ක්‍රියාශීලී වෙලාව උදේ පාන්දර හෝ රාත්‍රී කාලය පාඩම් කරන්න යොදා ගන්න. නැවත නැවත මතක් කරන්න. ඉගෙනගත්ත දේ නැවත නැවත පුරුදු වෙන්න. පුනරාවර්තනය මගින් මතකය ශක්තිමත් වෙනවා. හිතට ගන්න. වැදගත්ම දේ වෙහෙස වී වැඩ කිරීමට වඩා බුද්ධිමත් ලෙස වැඩ කිරීමයි. නිවැරදි ක්‍රමයට වැඩ කළොත් ඕනෑම කෙනෙකුට A+ එකක් ගන්න පුළුවන්. මෙය ෆැක්ට්ස් ලෝකයා. අපි බුද්ධිමත්ව ඉගෙන ගමු. අපේ වීඩියෝ එක බැලුවම අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න මතක්.